Welcome to eBay channel. How to trend your items. ගොඩක් වෙලාවට අපි කරන්නේ item එකක් හොයාගෙන ගිහිල්ලා ඒක හොඳ trend වෙච්ච item එකක් අරගෙන copy කරලා දානවා. දාලා ඊට පස්සේ ඒක trend වෙයි කියලා හිතනවා. නමුත් ඒක සාපේක්ෂව ගත්තොත් ඒ trend කරපු top selling item එක විකිනෙන සම්භාවිතාවයට ගොඩාක් අඩුවෙන් තමයි අපි ඒක විකිනෙන්නේ. පටන් ගද්දී විකිනෙන්න පුළුවන්. හැබැයි long in the කියන්නේ දිගටම විකුණද්දී එහෙම දිගුණට විකුණනවා නම් අපිට එහෙම විකිනෙන්නේ නැහැ. ඉතින් ඒක ගොඩාක් කට්ටියට එක්ස්පීරියන්ස් එක ඇති කරගෙන යනකොට ඉතින් මම කියන්නේ එහෙම කොපි කරලා ට්‍රෙන්ඩ් කරන්න යන්න එපා. මම කියන්නම් මම කරන විදියක්. එතකොට මම කියලා දෙන විදියක්. එතකොට ඒකෙන් ඇත්තටම මේ ගොඩක් දේවල් කරගන්න පුළුවන්. ඔයාට මේ ගොඩක් දේවල් try කරන්න පුළුවන්. ඒ කියන්නේ item එකක් හොයාගෙන මේක මේ මොනවද වෙන්නේ කියන එක try කරන්න ඔයාට idea එකක් ගන්න පුළුවන්. මේකට. ඉතින් මේකේ හැම වෙලෙම මම කියන වගේ බේස් එක හදා ගන්න ඕන මුලින්ම මම කියන්නම් බේස් එක කොහොමද හදාගන්නේ කියලා ඊට පස්සේ ඒක කොහොමද මාස්ටර් කරගෙන යන්නේ කියලා. right එතකොට මේක ඕන item එකක් ගත්තොත් ඔයා item එක මුලින්ම හොයාගන්න. හොයාගෙන ට්‍රෙන්ඩ් කරන්න හිතන්න. අර මම කලින් කිව්වා වගේ. එතකොට රිසර්ච් කරන පාර්ට්ස් ගොඩක් තියෙනවා. එක විදි තියෙනවා. ඉතින් ඔයා මොන විදියකට හරි ඔයා item එකක් රිසර්ච් කරගත්තම මේ product එක ගන්න. අරගෙන බලන්න right මේක කොහොමද list කරන්න පුළුවන්. ඒ ටික මුලින්ම කරගන්න. list කරන එක එතකොට හරියට description හදන එක, attractive විදියට title එකක් හදන එක, මේ ඔක්කොම ටික කරගන්න. ඒකට අවශ්‍ය කරන videos ටික තියෙනවා channel එකේ. ඒක බලන්න. එතකොට මේ ටික බැලුවා මේ ඒ ටික හදාගත්තට පස්සේ right දැන් ඔයාට පුළුවන් listing කියන තැනට යන්න. listing එකට යන්න. listing එකට ගියාට පස්සේ දැන් ඔයා මේ item එක මුදා හරිනවා මුළු ලෝකෙටම. eBay එකේ ඉන්න ඔක්කොටම උදාහරණ ඊට පස්සේ Google එකේ search කරත් ඉන්න කට්ටියට උදාහරණ ඒ විදිහට කොහොම හරි ඔයා keywords කොච්චර හොඳට තියෙනවද ඒ ඔක්කොම ටිකත් එක්කම ඔන්නවා දැන් උදාහරණ මුළු ලෝකෙටම right ලෝකෙට උදාහරණයට පස්සේ මේක පේන්න ගන්නවා හැබැයි මෙතනදී අර මම දැන් පුරුදු කරන දෙයම තමයි මම කියන්නේ when you begin run auction build the traffic මෙන්න මේක කරලා තියෙන්න ඕන මුලින්ම ඔය trend කියන්නේ item එකක් දාන්න කලින් සමහර ගොඩාක් කට්ටිය දානවා එතකොට views අඩුයි කියනවා මේක විකිනෙන්නේ නැහැ කියන වගේ ප්‍රශ්න තියෙනවා right මම මේ කියන්නේ යන දේෙන් ඔයා මුලින්ම ඒ කියන්නේ ඔයාගේ ස්ටෝර් එක ටික ස්ටේබිලිටි එකක් තියෙන්න ඕනේ. දැන් පටන් ගත්ත කෙනෙක්ට එකපාරට මේක ඉෆෙක්ට් එකක් ගන්න අමාරුයි. මම ඒක හේතුවක් කියන්න. එතකොට ඔයා ස්ටේබිලිටි එකක් තියෙනවනම්, ඔයාගේ හොඳ ට්‍රැෆික් එකක් බිල්ඩ් වෙලා තියෙනවනම් මෙන්න ඔයාට තියෙනවා මම කියන්නේ මේකට පොකට් එකේ තියෙන සේල්ස් කියලා. ඒ කියන්නේ ඔයා ගාව තියෙන සේල්ස්. ඔයා හරියට ඇකියුමුලේට් කරන්නේ නැහැ. ගොඩක් කට්ටිය කරන්නේ නැහැ මේක. ඉතින් මේ වීඩියෝ එකෙන් පස්සේ ගොඩක් කට්ටියට තේරෙයි මේකෙන් කොච්චර ලොකු ප්‍රයෝජනයක් ගන්න පුළුවන්ද කියලා. ඔයාට Tamanටම පුළුවන් item එක ට්‍රෙන්ඩ් කරගන්න. right එතකොට හොඳ traffic එකක් තියෙනවා නම් ඔයා හොඳට බලනවා නම් ඔයාට මම කියලා දීලා තියෙන impressions බැලුවම පේනවා මේ විදිහට බැලුවට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් කොහොමද කියලා right එතකොට ඔන්න උතන traffic එක හරියට තියෙනවා නම් stability එකක් තියෙනවා නම් ඔයා දැන් කරන්න ඕන ඒ කියන්නේ ඔයාට හොඳ constant run එකක් තියෙනවා නේ. ඒ කියන්නේ හොඳට sell වෙනවා නම් ඔයාට ගිහිල්ලා බලන්න your number of followers will grow. ඔයාගේ ප්‍රොෆයිල් එකට ගිහිල්ලා ඒ කියන්නේ ඔයාගේ යූසර් නේම් එක ක්ලික් කරාම පල්ලෙහාට ගියාම ඉස්සර නම් ෆලෝවර්ස් ලව වෙනම පෙන්නනවා මේ යූසර් එකම දැන් පෙන්නන්නේ නැහැ දැන් යටින් පෙන්නනවා කීයක් ෆලෝවර්ස් ලා ඉන්නවද කියලා මේ ෆලෝවර්ස් ලා කියන එක හරි ඉම්පෝටන්ට් ෆලෝවර්ස් ලා කියන්නේ ඔයාගේ අයිටම්ස් වලට කැමති කට්ටිය අයිටම්ස් ගන්න කැමති ඒ කියන්නේ අයිටම්ස් පස්සේ හරි ගන්නවා විශ් ලිස්ට් එකට හරි දාගන්න වොච් ලිස්ට් එකට දාගන්න කට්ටිය ඉතින් ඒගොල්ලෝ ඔයාගේ ස්ටෝර් එකට කැමති නිසා තමයි ඔයා ෆලෝ කරන්නේ එක්සාම්පල් එකට ගත්තොත් අපි දැන් කොහේ හරි අපි අපේ සාමාන්‍ය ජීවිතේ අපි කොහේ හරි කඩේකට යනවා නම් අපි තුමු හොද ඇඳුම් ෂොප් එකට යනවා නම් අන්න ඔයා ලෝයල්ටි කස්ටමර් කෙනෙක් විදිහට ඒගොල්ලෝ රෙජිස්ටර් කරගන්නවා. ඔයාගේ මොබයිල් නම්බරේ ගන්නවා. right ඊට පස්සේ මොනවා හරි ඒගොල්ලන්ගේ ප්‍රොමෝෂන් එකක් තිබ්බොත් ඔයාට ඔන්න මැසේජ් එනවා. අපිට ඕන තරම් එනවා මැසේජස්. ඔය කෑම කන මේ ආහාර ගන්න තැන් වලින් ගොඩාක් ඔය මේ ෆාස්ට් ෆුඩ් චේන්ස් වලින් අපිට එනවා right මෙන්න මෙහෙම තියෙනවා කියලා. ඒක යනකොට අපිට අවශ්‍ය නම් අපි ගන්නව නැත්නම් මග හැරලා දානවා. අන්න ඒ වගේ දෙයක් තමයි මම මේක තව එක්ස්ප්ලেইন කරන්න. ඉතින් ඔයාට කැමති වෙන කට්ටිය ඔන්න ඔයා ෆලෝ කරන්න ගන්නවා. right. උතන number of followers ලා වැඩි වෙන්න ඔයාට තියෙන chance එක වැඩි. ඒ කියන්නේ මම මේ session එක කියන දෙයක් මෙතන කියන්නේ ඔයාගේ තියෙන ප්‍රදේශයේ අපිට සාපේක්ෂව තියෙනවා පොඩි කඩයක්. සිල්ලර කඩයක් හැමතැනම තියෙන හැම කෙනෙක්ගේ ගියක් ගාව තියෙනවා. ඒ කඩේට පාම් භාගයක්වත් ගන්නෙ නැත්නම් මිනිස්සෙක් මුදලාලි කඩේ අරින්නේ නැහැ. ඉතින් අන්න ඒ පාම් භාගයක් හරි ගන්න එන කස්ටමර් පිරිසක් තමයි ඔයා මෙතන ෆලෝවර්ස් විදිහට ගන්නෙ. පාම් භාග ගන්න එක නෙමෙයි ඊට වඩා දේවල් කරගන්න පුළුවන්. මම එක්සැම්පල් එක ගත්තේ එහෙම කට්ටිය නැත්තම් මුදලාලි කඩේ අරින්නේ නැහැ. අන්න ඒ වගේ තමයි. අපිත් අන්න ඒ වගේ කට්ටිය එකතු කරලා ඒක එක රාශි කරගන්න තමයි ඔය ඔක්ෂන්ස් වලින් රන් කරන්නේ. ඒතකොට එක කැටගරි එකකින් බේස් කරලා රන් කරගෙන අන්න ඒ වගේ කරගන්න පුළුවන්. එතකොට තමයි. හරි. දැන් එතකොට ඔයාට number of followers ලා ඉන්නවා නම් 50 followers අපි හිතමු 50 දෙනෙක් ඉන්නවා followers ලා ඔයාට.
එක්සාම්පල් එකක් මීට වඩා වැඩි වෙන්න පුළුවන් මීට වඩා අඩු වෙන්න පුළුවන් මම නිකන් නම්බරයක් ගත්තා 50ක් කියලා සාමාන්‍ය මාස 7ක් 8ක් කරගෙන කෙනෙක්ට 50ක් විතර ගන්න පුළුවන් හරියාකාරව කරොත් right එතකොට ඔයාගේ number of followers ලත් බලන්න ටිකක් පරණ කට්ටිය මේ පරණ ටිකක් establish වෙච්ච කට්ටිය වැඩිපුර ඉන්නවනම් හොඳම දෙයක් මෙන්න මේකින් කරගන්න පුළුවන් right 50ක් ඉන්නවනම් followers ලා ඔයා ගිහිල්ලා අලුතෙන් item එකක් ඔයාට කැමති විදිහට research කරලා item එකක් list කරන්න list කරාම මේ 50ටම යනවා notification එකක් මෙන්න item එක list කරලා තිනවා මේ user. ඒ කියන්නේ ඔයාට කැමති. ඔයාගේ store එකට කැමති users ලා 50ක් ඉන්නේ. ඒ 50න් අපි හිතනවා 50ටම එකපාරට මේ notification එක ගියත් respond කරන්නේ නැහැ. මොකද ඒගොල්ලෝ වැඩපලක නිරත වෙන්න පුළුවන් නැත්නම් access නැති වෙන්න පුළුවන් message එක හම්බුන්නේ නැති වෙන්න පුළුවන්. ඒ කියන්නේ signals නැතුව ඒ වගේ වෙන්න පුළුවන්. අපි assume කරමු 30 දෙනෙක්ට මේක ගියා. 30 දෙනෙක් දැක්කා. ඔන්න 30ක් click කරා. ඒ කියන්නේ 30 views in a second. ඒ කියන්නේ අපි හිතමු තප්පරෙන් මේක බැලුවා කියලා. හරි. නැත්නම් විනාඩි 5න් බැලුවා කියලා. ඔන්න 30 views වා item එක දැම්ම ගම. දැන් ඔහොම ගන්නකොට ඔයගොල්ලෝ දැකලා තියෙනවා search කරනකොට item search කරනකොට පෙන්නනවා eBay එකේ title එකට යටින් අර ගින්දර වගේ mark එකක් ඇවිල්ලා මෙන්න මේ වගේ. 30 views in 1 hour. කෙලින්ම 30ක් තියෙනවා 1 hour ඇතුලේ. ඉතින් ඔය වගේ මේක බලනවා කියන්නේ eBay එකෙන් recognize කරනවා right මෙන්න මේක ටිකක් popular වෙන product එකක්. ඒගොල්ලෝ කොහෙන්වත් traffic හදලා නැහැ. ඔයා කිසි දෙයක් කරලා නැහැ. ඔයාගේ ඇතුළෙන්ම inbuilt එකක් කියන්නේ inbuilt කියලා inbuilt වෙන traffic එක. ඔන්න ඕක දැන් උඩට එනවා. දැන් eBay එකෙන් free traffic එකක් හදලා දීලා මෙන්න මේක උස්සලා දෙනවා. eBay එකේ හරි කැමති ඉක්මනට විකිනනවා. මොකද ඔයාගෙන් 110 තියෙන commission එක ගන්න තමයි eBay එක බලන්නේ. දැන් ඔන්න ඕක උඩට එනවා. උඩට එනවා කියන්නේ මොනවද? නොදැනුවත්වම sales එන එක. තාම පිට කවුරුත් බැලුවේ නැහැ කියලා හිතන්න. ඒ මතේ ඉන්න තාම. right. එතකොට ඔන්න 30 views in 1 hour කියලා පේනවා. right. එතකොට පිට කෙනෙක් ඔන්න දැන් බැලුවොත් ඔන්න එයා ගන්න. තාම එතනට එන්න නැතුව හිතන්න. right. ඊට පස්සේ අපි හිතමු දෙන්නෙක් ගත්තා කියලා. ඔයාගේ 50න් ඉන්න followers ලාගෙන් 30 දෙනෙක් click කරා 30 views in 1 hour කියලා tag එකකුත් වැදුනවා. ඔන්න එතනින් 30 දෙනාගෙන් දෙන්නෙක් ගත්තා. මේකට වැඩි වෙන්න පුළුවන් මම මේ අබම විදිහටම කියන්නේ දෙන්නෙක් sales දෙන්නෙක් item එකක් ගත්තා. කියන්නේ දැම්මලා විනාඩි 5ක් 10ක් ඇතුළත ඕක මේ වෙනවා. මොකද ඔයාට කැමති කට්ටිය ඉන්නේ මෙතන. යාළුවව කන්වර්ට් කරන්න පුළුවන්. මෙතන මේ වීඩියෝ එකෙන් ඔයාට සාමාන්‍යයෙන් අර ටයිටල් එකේ මේ ටයිටල් එක දාලා ට්‍රෙන්ඩ් කරනවා කියලා ඒ විරුවට වඩා තව දේවල් ගන්න පුළුවන්. එතකොට ඔයා හිතන්න item එක දැම්ම ගමන් item දෙකක් sell වුණා කියන්නේ මෙන්න මේ tag එකත් වදිනවා. 2 sales in 1 hour නැත්නම් 24 hours කියන එකක් යනවා. 1 hour කියන එක පැන්නට පස්සේ 24 hours තියෙනවා 2 sales in 24 hours කියලා. එතකොට පළවෙනි පැය තුලත item දෙකක් sell වෙලා ඊට පස්සේ මේක දැන් උඩට එනකොට දැන් sell වුණාට පස්සේ eBay එක තවත් උඩට දානවා එතකොට. ඒතකොට trendy product එකක් වෙලා ඉවරයි. නොදෙනුවත්වම. එතකොට ඔන්න 2 sales 1 hour කියන එකේදී ඊට පස්සේ ඔන්න දැන් authentic ඒ කියන්නේ මේ traffic එකක් generate වෙන ගන්නවා. ඒ කියන්නේ කට්ටිය ඇවිල්ලා බලනවා මොනවද දැන් ඉක්මනට trend වෙන්නේ. දැන් eBay එකේ මේක උස්සලා දීලා ඉවරයි. right. ඔයා දැන් customer ගිහිල්ලා බලද්දි හරි දෙකක් sell වෙලා තියෙනවා. පැයක්වත් ගිහිල්ලා නැහැ. ඒ කියන්නේ හොඳයි. අපිත් එහෙමයි. අපිත් customer කෙනෙක් නම් ගිහිල්ලා පටස් ගාලා එහෙම ගන්න තැන බලන්නේ. හරි. ඒ වගේ තමයි. එතකොට මෙතනට ගිහිල්ලා එයා ගන්නකොට අපි හිතමු තව item 5ක් sell වුණා කියලා. එතකොට 7යි. එතකොට 7 sold in 24 hours කියලා පෙන්නනවා. ඔයාගේ item එක ඔයා නොදැනුවත්වම trending කියන තැනට ඇවිල්ලා ඉවරයි. එතකොට හැම වෙලේම මතක තියාගන්න මම එකයි කියන්නේ item trend වෙච්ච item හොයාගන්න යන්න එපා. item එක හොයාගෙන trend කරන්න. ඒක කරන්න පහසුම විදියක් මේක. මෙතන ඇතුලේදී ඔයාම කල්පනා කරලා බලන්න එළියට ගිහිල්ලා කොහේවත් යන්න කලින් sales ටික විලා ඉවරයි. views වෙලා ඉවරයි. අපි sales අමතක කරත් අපිට 30 views වත් minimum වෙනවා. ඒක දැම්ම ගමන් ඒ ඔයාගේ followers ලා නිසා. ඉතින් followers ලා grow කරගන්නවා කියන්නේ ඔයාට නිධානයක් වගේ තමයි. ඔයාට කැමති විදිහට convert කරන්න පුළුවන්. ගොඩාක් කට්ටිය අහන auction run කරන්න ඕන මොන මේකෙන්ද auction කරන එකෙන් කොහොමද customers ලා grow වෙන්නේ? එතකොට effect එකක් මොකද්ද? මෙන්න මේක හොඳ උදාහරණයක් කොහොමද effect එක තියෙන්නේ කියලා. ඔයා නොදැනුවත්වම ඔයාගේ sales ටික වෙයි නොදැනුවත්වම මේ followers ලාගෙන් ලොකු ප්‍රයෝජනයක් ඔයාට ගන්න පුළුවන්. Without even promoting you will have sales. අපි ගොඩාක් කට්ටිය ප්‍රොමෝට් කරන්න දඟලනවා. ප්‍රොමෝට් කරගෙන තමයි මගේ මේ ePal assistant sessions වල account scan කරද්දි පෙන්නනවා මේ දැක්කම මේ 175ක් තියෙන කොළ පාට බායක 125යි තියෙන නිල් පාට බායක. ඉතින් මම ගත්තක මං අහන්නේ මෙහෙම කළා කොහොමද ඔයා item එක sell කරගන්නේ කියලා. ඉතින් ගොඩක් දේවල් තියෙන. ඉතින් හිතන්න ප්‍රොමෝටින් කියන දේ පාවිච්චි කරන්න ඕන අවස්ථාවල් තියෙන. එක කරන්න නැතුව නෙමෙයි. හැබැයි ඔයාම හිතන්න මෙතන ප්‍රොමෝට් කරන්න දෙයක් නැහැ. ඔයා already ප්‍රොමෝට් වෙලා ඉවරයි. ඒක නිසා ඒකයි wisely හිතන්න කියන්නේ මේ තියෙන ට්‍රික් එක අනුගමනය කරන්න අනිවාර්යයෙන්ම ඔයාට sales එක අත්පත් කරගන්න පුළුවන් වෙන කොහෙවත් share කරන්නවත් නැතුව. ඒකට කරන්න තියෙන
තියෙන මූලිකම අඩිතාලම ඔප්ෂන්ස් ටිකකින් මුලින්ම හදාගන්න. ඔප්ෂන්ස් කොච්චර ඉම්පෝටන්ට් කියන එක සම්බන්ධයෙන් මම වෙනම වීඩියෝස් සීරීස් එකක්ම කරලා තිනවා. අන්න ඒක ෆලෝ කරන්න. එතකොට ඔයාට තේරෙයි කොච්චර දුරට යන්න පුළුවන්ද කියලා. ඕල්රෙඩි මේක දන්න කෙනෙක් අනිවාර්යයෙන් මේක වටිනාකම දන්න ඔප්ෂන්ස් වලින් කොච්චර දෙයක් කරන්න පුළුවන්ද කියලා. ඉතින් මෙතනින් ඔයාගේ බිස්නස් එක තව අඩි දෙක කීපයක් ඉදිරියට තියන්න තියෙන පුෂ් එකක් තමයි දුන්නේ. මේවා මේ මමත් කරන දේවල්. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාට මේකෙන් ලොකු දෙයක් කරගන්න පුළුවන්. right, follows are the base and on your store. මුලින්ම පටන් ගන්නම කිව්වා බේස් එකක් හදන්න ඕනේ කියලා. මෙන්න ඔයාගේ බේස් එක. අපි ෆෑන් බේස් කියලා කියන්නේ කවුරු හරි සෙලිබ්‍රිටි කෙනෙක් පේජ් එක. ඒගොල්ලෝ තමයි බේස් එක. ඉතින් මේක හැදෙන්න නොදැනුවත් තමයි ඔයාට ඕන කෙනෙක් දැන් බලන කෙනෙක් පොඩ්ඩක් බලන්න එයාගේ daily sales එනවනම් followers ටිකක් හොඳට ඇති. right, එහෙනම් thank you විශ්වාස කරලා බැලුවට. good luck, think wisely, don't work hard, work smart, happy selling. please subscribe my channel. අපි sister channel එකේ තියෙනවා epel hub එක subscribe කරන්න. page එක තියෙනවා, තව group එක තියෙනවා. ඒකට join වෙන්න. join වෙලා ඒවල links තියෙනවා description එකේ join වෙලා ඔයාගේ දැනුම වර්ධනය කරගන්න. complete seller කෙනෙක් වෙන්න. ලංකාවේ dollars කියන. thank you, all the very best. bring more dollars to Sri Lanka. happy selling.